Cute නේ? කියලා වැඩක් නෑ. Ah, no, no. Ah, මේ පොකුණ ඉදිරියට මේ දේශනා ආචාර කරමින් පෙනී සිටි සියලුම වරදන්නන්න හරි ආදරයෙන් පිළිගන්න ආකාරය ඔවුන්ට ඉදිරියට වගේම පිටුපසට වුණත් ගමන් කරන්න පුළුවන්. පිටුපසට ගමන් කිරීමේදී පිටුපස ඇති බාධක හඳුනා ගැනීම සඳහා මේ උපකාරී කරගන්න ලබන්නේ මේ වර්ගය. හොඳයි. ඉතින් මේ දැන් පෙන්වන්නේ අපේ මේ නරඹන්නන්ට වගේම අපිටත් එහෙම අපූර්වට පුංචි අඩි පස්ස තියලා මෙන්න මෙහෙම වාඩි වෙන්න පුළුවන් කියලා. ඔබගේ විමසුමත් වූ සන්නාදය ලබා දෙමු. Nanay importante. අපේ අතේ නියපොතු කීයක් තියෙනවද? පහයි නේද? බලන්නකෝ අපේ අලි යාළුවෝ මොකද්ද මේ කියන්නේ කියලා. එයාලා කියන්නේ එයාලගේ අතේ නියපොතු පහක් තියෙනවා කියලා. ප්‍රධාන වශයෙන් අලි දෙවර්ගයක් ඉන්නවනේ, ආසියානු අලි සහ ආෆ්‍රිකානු අලි කියලා. ආසියානු අලියෙක්ගේ ඉදිරි පාදයේ නියපොතු පහකුත් පිටුපස පාදයේ නියපොතු හතරකුත් එක්ක ඔක්කොම නියපොතු 18ක් තමයි පිහිටන්නේ. ඒ වුණාට අප්‍රිකානු අලියෙක්ගේ ඉදිරි පාදයේ නියපොතු හතරකුත් පිටුපස පාදයේ නියපොතු තුනකුත් එක්ක ඔක්කොම නියපොතු 14ක් තමයි පිහිටන්නේ. ඒ වගේම තමයි ආසියානු අලියෙක්ගේ ගැහැණු සතෙක් කිලෝග්‍රෑම් 3000කුත් පිරිමි සතෙක් කිලෝග්‍රෑම් 5000ක් වගේ බරකින් යුක්ත වෙනවා. අප්‍රිකානු අලියෙක්ගේ ගැහැණු සතෙක් කිලෝග්‍රෑම් 5000කුත් පිරිමි සතෙක් කිලෝග්‍රෑම් 7000ක් වගේ විශාල බරකින් යුක්ත වෙනවා. අපේ අලි යාළුවන්ට අලි සෙල්ලම් කරලා මහන්සි හිතුණද කොහෙද? ඉතින් මේ සූදානම පොඩ්ඩක් දිවි වතුර නිදා ගන්න. See how they are listening. ක්ෂීරපායී සතුන් අතරින් කෙටිම කාලයක් නිදාගනු ලබන්නේ මොවුන්. පැය දෙක තුනක් වගේ ඉතා කෙටි කාලයක්. ඉතාමත් නිරෝගී අලි ඇතුන් තමයි මෙන්න මේ ආකාරයට වුණත් බිම වැතිර නිදාගන්නේ. මේගොල්ලෝ රෝගී වුණ අවස්ථාවක නම් බිම වැතිර නිදාගන්නේ නෑ. ගහකට වාඩි වෙලා තමයි නිදාගන්නේ. ඒ මොකද මේ කිලෝ 3000ක් 4000ක් තරම් බර ශරීරය සමබරව තියාගෙන නැගිට ගන්න අපහසු වෙන නිසා. Oh. போதும் படுத்து. ඉතින් මේ අපේ මාධවී අලි යාළුවෝ දැන් පෙන්වන්නේ යාට රංචුවේ ඉන්න අනිත් සාමාජිකයන්ගේ ආරක්ෂාව පිළිබඳව සොයා බලන ආකාරය. අලියා කියලා කියන්නේ රංචු වශයෙන් ජීවත් වෙන සත්ව කොට්ඨාසයක්. මේගොල්ලන්ගේ මේ රංචුව මාතෘ මූලික වෙනවා. මේ circle is coming. Remove the phone. Remove the phone. ඉතින් බලන්නකෝ ශරීරයේ සමබරතාවය හරි අපූර්වට පවත්වගෙන නැගිටින හැටි. ඔබගේ උණුසුම් අපේ සන්නාදය ලබා දෙමු. මෙම නිරියන් චර්යා රටාවන් ස්වභාවික පරිසරය තුළ ජීවත් වන අලි ඇතුන් තුළද අහඹු ලෙස දැක බලා ගැනීමේ හැකියාව තියෙනවා. අනේ අපේ අලි අර. අපි දැන් ඔයාලට පොඩි ගණන් පාඩමක් කියලා දෙන්නයි යන්නේ. අපි බලමු අලියෙකුගේ උරහිස මට්ටමක උස මවින්නේ කොහොමද කියලා. මෙන්න මෙහෙමයි ඒක කරන්නේ. මුලින්ම අලියෙකුගේ ඉදිරි පාදයේ වට ප්‍රමාණය මැනලා ඊට පස්සේ එන අගය දෙකෙන් වැඩි කරන්න. එතකොට එන උත්තරය තමයි අලියෙකුගේ උරහිස මට්ටමක උස වෙන්නේ. ඔයාලා කැලේක ඇවිදගෙන යද්දී අලියෙකුගේ ඉදිරි පා සලකුණක් දැක්කොත් මෙන්න මේ ක්‍රමය මගින් ඔයාලට පුළුවන් ඒ කැලේ ගැවසිලා තියෙන්නේ කොපමණ විශාල අලියෙක්ද කියලා ගණනය කරගන්න. මේ මිනුම් ක්‍රමය. ශ්‍රී ලංකාවේ ජන සමාජය විසින් අනුගමනය කරන සම්මත මිනුම් ක්‍රමයක්ද වෙනවා. අපේ ලංකාවේ අයට නම් අලියා කියලා කියන්නේ අරුම පුදුම සතෙක් නෙවෙයිනේ. ඈත අතීතයේ ඉඳලා රජතුමාගේ මංගල හස්තියා විදිහට පෙරහැර ගමන් වලට වගේම බර උසුලගෙන යන්නත් භාවිතා කරලා තියෙනවා. අලුතෙන් ආපු යන්ත්‍ර නිසා මොවුන්ගෙන් මේ දේවල් කරගන්න එක අඩු වුණත් තායිලන්තය වගේ.